අපේ කිරිඳිවැල මධ්‍ය මහාවිද්‍යාලයේ නර්තන අංශය කියන්නේ වසර ගණනාවක් සිට සමස්ත ලංකා ජයග්‍රහණ ලබන නර්තනාංශයට සහ අනිකුත් සෞන්දර්ය ක්‍රියාකාරකම් වලට විශාල සම්පත් තියෙන පාසලක්. මෙතනදී අපේ කිරිඳිවැල මධ්‍ය මහාවිද්‍යාලයේ නර්තනාංශයේ විශේෂයෙන් පිරිමි දරුවන් 68 දෙනෙකුගේ වෙස් මංගල්‍යයක් අපි පැවැත්වීමට තීරණය කළා. දැන් වසර ගණනාවක සිට මේ සඳහා අපි සූදානම් වෙලා ලබන මාසේ, කියන්නේ ජූනි මාසේ 5 වෙනිදා අපි සුබ නැකතින් කිරිඳිවැල මධ්‍ය මහාවිද්‍යාලයේ ක්‍රීඩා පිටියේදී කලඑළි දැක්වීමේ උත්සවය පවත්වනවා. මේ උත්සවයේ සාම්ප්‍රදායික චාරිත්‍රානුකූලව සිද්ධ කෙරෙන උත්සවයක්. ඒ වගේම මේ සඳහා ප්‍රවීණ නර්තන ශිල්පීන්ට අපි ඇරයුම් කරලා තියෙනවා. මේ සඳහා සහභාගී වෙලා ඒගොල්ලන්ගේ ආශිර්වාදය ලබා දෙන්න කියලා. වර්තමානයේ නර්තන කලා පරපුරට පිරිමි දරුවන් බිහි කිරීමේ අවශ්‍යතාවය සහ මේ නර්තන කලාව ආරක්ෂා කිරීමේ අවශ්‍යතාවය මත මේ කරන වෑයමට මම මේ අවස්ථාවේදී ඔබ සැමට ආරාධනා කරනවා ජූනි මස 5 වෙනිදා කිරිඳිවැල මධ්‍ය මහාවිද්‍යාලයේ ක්‍රීඩා පිටියට පැමිණිලා කිරිඳිවැල මධ්‍ය මහාවිද්‍යාලයේ ශීර්ෂාවේශ මංගල්‍යය සඳහා සහභාගී වෙන්න කියලා.